මේ මල් පොකුර ඔයාට මං ගානේ දෙන්නද? ඉතින් ඔන්න මං ගානේ කිව්වට මං ගානේ දෙනවා පැල 10කට පැල එකක් ඔන්න ෆ්‍රී. ඉතින් ඔන්න මෙතන තියෙනවා මල් එක්කම පැල 10ක්. හැබැයි මේ පැල 10ටම ඔන්න ඔයාට මං ගානෙත් පැලයක් දෙනවා. අන්න ඉතින් මේ තියෙන ලස්සනම මටාට. ඉතින් මටාට කියන්නේ චූටිම කාලෙනුත් මල් පිරෙන ලස්සනම වැරයිටිස් එකක්. ඉතින් මම නම් ආපු වර්ග අතරින් මෑතක ආපු වර්ග අතරින් මාරම ආස මෙයාට. ඉතින් ඒක මගේ නර්සරි එකට එන ඕන කෙනෙකුට පේනවා. මොකද මම මෙයාගෙන් තමයි වැඩිම කලෙක්ෂන් එකක් මම ගාව රඳවගෙන ඉන්නේ. ඉතින් මාරම ලස්සන ඩබල් පෙටල් වෙන මාරම මලෙන් මලට පාට වෙනස් වෙන හරිම ලස්සන හැඩකාරියක් තමයි ඉතින් මේ මටාට කියන්නේ. ඒ වගේම තමයි හොඳ ආදායමක් ගන්න පුළුවන්. මොකද කට් කරන කඳේ ලොකු පැල ප්‍රමාණයක් අපිට ගලවන්න පුළුවන්. සමහර වර්ග තියෙනවා කට් කරාපුවම එක පැලයයි දෙකයි එන්නේ. සමහර වර්ග තියෙනවා මෙන්න මේ වගේ පැල පඳුරු එන්නේ. ඉතින් මේ පැල පඳුරු හදාගන්න පුළුවන් මෙන්න මේ වගේ මටාට මල් එක්ක පැල 10ක් ඔයාට 17,000කට ගන්න පුළුවන්. ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දෙන්න. හොඳට මුල් තියෙන සමහර ගොඩක් පැලවල මල් දෙක තුන තියෙනවා. මල් දෙක තුන තියෙනවා. එහෙමත් එක තමයි තනි මලක් තියෙන්නේ. මම දැකපු ගොඩක් මල් වර්ගවල මේ තියෙන මල් දෙක තුන තිබ්බා එක තනි ගහට. ඒ කියන්නේ චූටිම පැල නෙමෙයි. ඔයාට ඕන නම් ඉක්මනට මැසේජ් එකක් දෙන්න.